අද මම ඔයාලට රසවත් අතුරුපසක් හදාගන්න ආකාරය කියලා දෙනවා. මේ අතුරුපස චොක්ලට් මූස් කියලා හඳුන්වන්නේ. චොක්ලට් මූස් හදන ක්‍රමවේද දෙකක් තියෙනවා. පළවෙනි ක්‍රමවේදයේදී අපි බිත්තර දාලා චොක්ලට් මූස් හදනවා. දෙවෙනි ක්‍රමවේදයේදී බිත්තර නැතිව චොක්ලට් මූස් හදනවා. අවශ්‍ය කරන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මම ඔයාලට වෙන වෙනම පෙන්නන්න. බිත්තර සහිතව චොක්ලට් මූස් හදනකොට බිත්තර අවශ්‍ය වෙනවා. චොක්ලට්, සීනි, බටර්, වැනිලා. ඒ වගේම බිත්තර රහිතව චොක්ලට් මූස් හදනකොට අපිට චොක්ලට් අවශ්‍ය වෙනවා. whipping cream. ඔයාලට මේක සුපර් මාකට් එකකින් මිලදී ගන්න පුළුවන්. whipping cream, සීනි, බටර්, වැනිලා. බිත්තර නැතිව චොක්ලට් මූස් හදන්න මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික අවශ්‍ය වෙනවා. මම මේ දෙක වෙන වෙනම බිත්තර නැතිව බිත්තර සමගි චොක්ලට් මූස් හදන ආකාරය වෙන වෙනම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. අපි මුලින්ම මේ වගේ සෝස් පෑන් එකකට වතුර ටිකක් මෙතේ තියලා ඒ වතුර ටික රත් වෙගෙන යනකොට මේ වගේ බෝල් එකක් තියාගන්නවා. මේ බෝල් එක ටිකක් thickness එක වැඩි එකක් නම් හොඳයි. මෙතන තියෙන බටර් ග්‍රෑම් 100න් මම භාගයක් මේ බෝල් එකට දානවා. දාලා බටර් ටික රත් වෙනවා. මතක තියාගන්න ඩබල් බොයිල් කරනකොට අපි චොක්ලට් මේ බෝල් එකේ වතුරේ සාස්පානේ තියෙන වතුර ගෑවෙන්න දෙන්න එපා. වාෂ්පින් විතරයි මේක දිවෙන්න ආරෙන්න. වතුර බොහොම පොඩ්ඩයි තියාගන්න. ඒ වගේම මේ බෝල් එක ටිකක් ඝනකම තියෙන බෝල් එකක් නම් වඩා හොඳයි. මේක රත් වෙගෙන යනකොට අපි අපේ චොක්ලට් ටික පොඩ දානවා. දැන් අපි චොක්ලට් ටික ඔක්කොම මේ රත් වුණු බටර් ටිකට දාගෙන ඩබල් බොයිල් ක්‍රමයට මේ චොක්ලට් ටික ඔක්කොම උණු කරගන්න. මේක ටිකක් රස්නේ ප්‍රවේශයෙන් උණු කරගන්න. අපි බටර් ටික දාලා චොක්ලට් මෙන්න මේ විදිහට උණු කරගත්තා. දැන් මේ චොක්ලට් ටික නිවෙන්න දෙන්න ඕන. චොක්ලට් හොඳින් නිවුණාට පස්සේ තමයි අපි ඊළඟ පියවර කරන්න අවශ්‍ය වෙන්නේ. බලමු චොක්ලට් ටික නිවාගෙන ඊළඟට අපි චොක්ලට් මූස් එකේ වැඩ පටන් ගන්න ආකාරය. අපි චොක්ලට් මූස් හදන පළවෙනි ක්‍රමයේදී බිත්තර සෙපරේට් කරගන්න ඕන. කහ මදය සහ සුදු මදය වෙන වෙනම. මේක ටිකක් කල්පනාවෙන් කරන්න ඕන වැඩක්. මොකද සුදු මදය පොඩ්ඩක් කහ මදේ පොඩ්ඩක්වත් සුදු මදේට කවලම් කරගන්න එපා.
මේ සුදු මද ටික අපි වෙනම භාජනයකට දාමු. මේ ආකාරයට අපි ගනිපු බිත්තර තුනම සෙපරේට් කරගන්නවා. දැන් අපි බිත්තර තුන සෙපරේට් කරගත්තා. මේ කහ මද, මෙතන සුදු මද. මතක තියාගන්න ඕන කහ මද වලට සුදු මද පොඩ්ඩක් මිශ්‍ර වුණා. සුදු මදේට නම් කහ මදේ මිශ්‍ර කරගන්න එපා. විශේෂයෙන්ම මේ බිත්තර කඩලා දාන වාජන දෙක හුඟක් පියලි වාජන දෙකක් වෙන්න ඕන. තෙතමනේ නැති වාජන දෙකක් වෙන්න ඕන. මේ බිත්තර බීට් කරන්න ගන්න උපකරණය හොඳට පීදලා වතුර බිඳුවක්වත්ම නැති වෙන්න පිරිසිදු කරලා තියාගන්න ඕන. ඉස්සෙල්ලාම අපි චොක්ලට් මූස් හදනකොට බිත්තර වලින් මේ කහ මද දෙක මේ වගේ කුඩා බීට් දෙකකින් මික්සර් එකකින් මේ විදිහට බිත්තර තුනක කහ මද මේ විදිහට බීට් කරගන්නවා. මේක වල බීටරෙන් බීට් කරගන්නත් පුළුවන්. මම මේක අතින් බීට් කරා. මේකෙන් උනන් ගැරප්පකින් උනත් පුළුවන්. මේක දැන් පැත්තකින් තියනවා. ඊළඟ අපේ සුදු මද තුන අරගන්නවා. අරගෙන මම ඔයාලට කිව්වේ මෙන්න මේ උපකරණේ මේ කොක්කු දෙක හොඳට රෙද්දකින් පිහදලවත් ගන්න ඕන. වතුර බිඳුවක්වත් තියෙන්න බෑ. ඒ වුණොත් අපිට මේ සුදු මද දෙක සුදු මද තුන බීට් කරගන්න බැරි වෙනවා. එතකොට අපි මුලින්ම බිත්තර සුදු මද තුන බීට් කරනකොට low speed එකේ ගහන්න ඕන. පෙන්නන්නම් ඔයාලට. අපි මේක ටිකක් බීට් කරලා මේ වගේ පෙනෙනකොට අපි ගනිපු සීනි වලින් ටිකක් මේකට දානවා. සීනි වලින් තව ටිකක් අපි මේකට එකතු කර ගන්නවා. මේ සීනි වල අවසාන ටික එකත් එකතු කරලා දැන් ටිකටම අපි මේක බීට් කරගෙන යනවා. අපි සුදු මද ටික බීට් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ සුදු මද බීට් කරලා අවසන් වුණාට පස්සේ මම ඔයාලට පෙන්නන්නම්. මේ සුදු මද ටික අපිට මෙන්න මේ පැත්තට හැරිවුවාම එන සුදු මද ටික වැක්කෙන්නේ නැහැ අපිට. පැත්තට හරවන්න පුළුවන් වෙනවා. ඒක තමයි සුදු මද බීට් කරාම පදන. ඊළඟට බලමු අපි ඊළඟ පියවර. මේ අපි නිවාගත් දීගගත් චොක්ලට් ටික ඩබල් වයි ප්‍රමේයට දී කරගත් නිවාගත් චොක්ලට් ටික මෙතන තියෙනවා. අපි දැන් මේ චොක්ලට් ටිකට බිත්තර කහ මදේ මිශ්‍ර කරනවා. බිත්තර කහ මද ටික මුලට මිශ්‍ර කරගන්න. මේක කහ මද ටික
මිශ්‍ර කරලා හොඳට දිය කර ගන්නවා. දැන් අපි මේ ද්‍රාවණයට වැනිලා එකතු කරගන්නවා. මේ තේ හැන්දක් ඔගේ රස අනුව වැනිලා එකතු කරන්න පුළුවන්. මම තේ හැඳි දෙකක් වැනිලා එකතු කරගන්නවා. දැන් මේකට අපි අපේ බිත්තර සුදු මද ටික ටික එකතු කරනවා. ටිකක් එකතු කරගන්නවා. මේක මික්ස් කරන්නේ මේක පෝල්ඩ් කරන්න ඕනේ මේ ආකාරයට. දැන් අපි අපේ බිත්තර සුදු මද ටික සියල්ල වගේ දාලා අවසానයි. අවසාන ටික terus iyorයි. දැන් අපි මේ විදිහට මේක නැවත පෝල්ඩ් කරනවා. තමයි පේනවාද මේකේ සුදු වර්ණයක් නැති තරමටම අපි මේක මිශ්‍ර කරා. මම කැමති නම් මේක මේ විදිහටම ක්ලියර් ඇප් එකකින් වහලා සීතකරණයේ තියන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක භාජන වලට දාලා ක්ලියර් ඇප් එකකින් වහලා සීතකරණයේ පැය දෙකක් වගේ තියලා ආහාරයට ගන්න. අපි මේ කප් දෙකකට අපේ චොක්ලට් මික්ස් එක දාගත්තා. මම ග්‍රේට් කරගනිපු චොක්ලට් ටිකකින් මේක මේ ආකාරයට සරස ගන්නවා. මේක සරසිල්ලක් වගේම රසවත් බව වැඩි කරන සරසිල්ලක්. දැන් මේක අපි ක්ලියර් ඇප් එකකින් වහලා සීතකරණයේ තියලා පැය දෙකකින් වගේ හොඳින් කූල් වුණාට පස්සේ ආහාරයට ගන්නවා. මේකත් ක්ලියර් ඇප් එකකින් වහලා සීතකරණයේ දාලා ආහාරයට ගන්න පුළුවන්. දැන් මම මේ හදන හැටි කියලා දුන්නේ ඔයාලට බිත්තර සහිත චොක්ලට් මොස්. දැන් අපි දෙවැනි ක්‍රමයට චොක්ලට් මූස් හදා ගන්නකොට මේ විපින් ක්‍රීම් එක කඩලා මේ ආකාරයට භාජනයකට දාගන්න. දාලා අපි මේක බීට් කරගන්නවා. බලමු අපි මේක ඉස්සෙල්ලා ලෝ ස්පීඩ් එකේ බීට් කරලා මේක මතක තියාගන්න බීට් කරනකොට මේකටත් අර බිත්තර සුදු මද බීට් කරනකොට වගේ සීනි පොඩ මිශ්‍ර කරලා බීට් කරගන්න. විපින් ක්‍රීම් ටික බිත්තර සුදු මද වගේම බීට් කරගත්තා. දැන් අපි මේ චොක්ලට් එකට අපේ විපින් ක්‍රීම් එකත් ටික එකතු කරගන්නවා. මේ ආකාරයට
මතක තියාගන්න whipping cream එක ශීතකරණයේ තියලා ශීතකරණයෙන් ගත්ත ගමන්ම බීට් කරන්න. නැත්නම් whipping cream එක බීට් කරනකොට ටිකක් කැටි ගහනවා කියනවා. මේ විදිහට whipping cream ඔක්කොම දාලා චොක්ලට් එක පෝල් කරගන්නවා. ඊළඟට අපි මේකට ඉස්සෙල්ලා වගේ ඔය කැමති ප්‍රමාණයක් වැනිලා එකතු කරගන්න පුළුවන්. මම තේ හැඳි එකමාරක් වගේ මේකට එකතු කරගන්නවා. අපි දැන් අපේ whipping cream ටික එකතු කරලා චොක්ලට් ටික මේ ආකාරයට පෝල් කරගත්තා. අපිට පේනවා ඇති මේක හුඟක් තික් අස්සන කලර් එකක්. අද අපි චොක්ලට් මූස් දෙආකාරයකට හැදුවා. මේ බිත්තර සහිත චොක්ලට් මූස් මේක ශීතකරණයේ තියලා ශීත කරලා වුණ ආහාරයට ගන්න. ශීත කරනකොට චොක්ලට් දානකොට චොක්ලට් මූස් එක දානකොට මතක ඇතුව ඔයා මේක ක්ලියර් රැප් එකකින් රැප් කරලා දාන පුරුදු වෙන්න. නැත්නම් ජල වාෂ්ප ඇතුළට ගියොත් චොක්ලට් මූස් එකේ රසය වෙනස් වෙනවා. මම පෙන්නන්නම් ඔයාලට මේ බිත්තර රහිතව හදාගන්න චොක්ලට් මූස් එක whipping cream වලින් හදාගනිපු. දැන් ඔයා චොක්ලට් මූස් හදන ක්‍රම දෙකක් දන්නවා. මම අද ක්‍රම දෙකම එකම වීඩියෝ එකකින් ඔයාලට ඉදිරිපත් කරා. මම බලාපොරොත්තු වෙනවා ඔයා චොක්ලට් මූස් හදලා වාගේ පවුලේ උදවියත් එක්ක රස විඳීවි කියලා. මේ වගේම රසවත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. ආයුබෝවන්.